සුබ දවසක් පැටවුට් එක දාද. සුබ දවසක් හැමෝටම. අද මං හදන්නේ මාළු වැඹුල් තියලා මේක මං හදන්නේ මගේ විදියට පොඩි පොඩි වෙනස්කම් කරලා. එහෙනම් අපි දැන් වැඩි කතා නැතුව වීඩියෝ එකට. මාළු වැඹුල් තෙල් එකේ මං පේස්ට් එකට ගන්නවා සුදු ලුණු, කරපිංචා, ඒ වගේම අමු මිරිස් රම්පේ ගන්නවා, එනසල් ටිකක් ගන්නවා, තව මම මේකට රස අණුව ගම්මිරිස් සහ ලුණු ගන්නවා. මේකට ඔයාලට ගොරකා පේස්ට් එක ගන්න පුළුවන් කඩේ තියෙන එක. එහෙම නැත්නම් සාමාන්‍ය ගොරකා එක ගෙනල්ලා පෙඟෙන්න තියලා ඔයාලට මේකට බ්ලෙන්ඩ් කරලා ගන්න පුළුවන්. තව මම මේකට ගන්නවා මිරිස් කුඩු ගන්නවා, තව තුන පහ ටිකක් ගන්නවා, තව මම මේකට කළු තුන පහ එකක් ගන්නවා. එහෙනම් අපි දැන් මේකට ඕන පේස්ට් එක හදාගමු. පේස්ට් එකට සාමාන්‍යයෙන් වතුර එකතු කරගන්න එපා. මේ බෙන් කරගatti වතුර පොඩ්ඩක් එකතු කරගත්තට කමන්නේ. මොකද මේ මාළු එක අඩු ගින්දරේ කුක් වෙද්දී ඒකෙන් ඒ කියන්නේ මාළු එකේ තියෙන වතුර ගතිය එළියට එනවා. ඒක නිසා ඔයාලා මේ පේස්ට් එක හදද්දී මේකට වතුර එකතු කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මාළු වැඹුල් තෙල් එකට ගන්න මාළු වර්ග ගැන කතා කරවුවොත් මම නම් කියන්නේ මේකට හොඳ මේක කෙලවල්ලා. කෙලවල්ලා ඔයාලට ගන්න නැත්නම් ඔයාලට මේකට ගන්න පුළුවන් බලය ගන්න පුළුවන් ඇටවල්ලා ලින්න. එහෙම නැත්නම් ඔයාලට මේකට තලපත් උනත් ගන්න පුළුවන්. මාළු වැඹුල් තෙල් එක මම හට්ටියේ හදාගන්නේ. හට්ටියේ ඒ කියන්නේ මම මේක දරලිපේ තමයි හදාගන්නේ. හැබැයි ඔයාලට දරලිපක් ඔයාලා පාවිච්චි කරන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මේක අවන් එකේ හදාගන්න. අවන් එකේ හදා ගන්නවා නම් ඔයාලා මේක තියන්න ඕනි සාමාන්‍යයෙන් 90ට වගේ 90ට වගේ තියලා ඔයාලා මේක සාමාන්‍යයෙන් පැයකමාරක් වගේ බේක් කරගන්න. එතකොට ඔයාලට මේ ඇඹුල් තෙල් එක අවන් එකේ හදා ගන්න පුළුවන්. වීඩියෝ එක අවසානයට ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් ඔයාලත් මේ විදිහට මාළු වැඹුල් තෙල් එක හදන්න, හදලා බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. Thank you very much. මාගේ වීඩියෝ එක බලන්න.